එයාට මෙහෙ එන්න එපා කියන්න. එයාට එහෙ යන්න එපා කියන්න. එයාට කෑ ගහන්න එපා කියන්න. එයාට කියන්න මාව රවට්ටන්න එපා කියලා. එයාට කියන්න මට කෝල් කරන්න එපා කියලා. අපි කොහොමද ඔන ඔය විදිහේ හරිම සරල අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ. මේ වීඩියෝ එකෙන් ඔයාට ඒ පිළිබඳව මුල ඉඳලා සරලවම ඉගෙන ගන්න පුළුවන්. අපි බලමු එකින් එක සාකච්ඡා කරලා කොහොමද මේ අදහස කියන්නේ කියලා. මෙතනදී අපි මුලින්ම වචන දෙකක් ගන්න ඕනේ. ඒ තමයි ask him. ඊට පස්සේ ඒකට එකතු කරන්න not to කියන වචන දෙක. ask him not to. එතකොට වචන හතරයි. ask him not to. එයාට මෙහෙ එන්න එපා කියන්න. දැන් අර වචන හතර මුලින් දාන්න ඕනේ. ask him not to. එනවට come මෙහෙ here. හරිම සරලයි. ask him not to come here. ask him not to come here. එයාට කියන්න මෙහෙ එන්න එපා කියලා. ඔන්න තව කැලලක් දාන්න පුළුවන්. එයාට කියන්න ආයෙ මෙහෙ එන්න එපා කියලා. ask him not to come here again. එතකොට again කියන වචනේ ආයෙත් කියන වචනේ වාක්‍ය අවසානට දානවා. ask him not to come here again. ask him not to come here. එයාට මෙහෙ එන්න එපා කියන්න. ඕනනම් ඒකට තව ආයෙත් කියන වචනේ දාලා කියන්න පුළුවන්. එයාට ආයෙත් මෙහෙ එන්න එපා කියන්න. ask him not to come here again. ask him not to come here again. එයාට කියන්න ආයෙ මෙහෙ එන්න එපා කියලා. මුල ඉඳලම ඒ කියන්නේ ඉංග්‍රීසි හෝඩියේ ඉඳලම ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඔයාලට අවශ්‍යද? ඉතින් මේ සඳහා මගේ අලුතෙන්ම පටන් ගන්නවා මාස 3ක ඉංග්‍රීසි පාඨමාලාවක්. මේ පාඨමාලාව මාර්තු මාසයේ 28 වෙනිදා ඒ කියන්නේ බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30ට ආරම්භ වෙනවා. ඉතින් මේ සඳහා කිසිම මූලික ඉංග්‍රීසි දැනුමක් තියෙන්න අවශ්‍ය නැහැ. මම මුලින් කිව්වා වගේ ABCD ඉඳලා උගන්වනවා. එතකොට ඒ අකුරු ටික ඒත් එකම අකුරු ගලපලා වචන හදන හැටි, අකුරු වල ශබ්ද ගලපලා වචන හදන හැටි, වචන එකතු කරලා සරල වාක්‍ය නිර්මාණය කරන හැටි, ඒ දක්වා ඔයාට හොඳ පුහුණුවක් ලබා දෙනවා. ඊට පස්සේ සරලව තව කෙනෙක් එක්ක කතා බහ කරන්න පුහුණු වෙන හැටි, ඒ හැමදේම මේ ක්ලාස් එකේදී කරගන්න පුළුවන්. මේ සඳහා කිසිම වයස් ભેදයක් නැහැ. අවුරුදු 8 10 ඉඳලා අවුරුදු 70 80 වෙනකන් ඉංග්‍රීසි මුල ඉඳලා ඉගෙන ගන්න කැමති ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. යම්කිසි දවසක ඔයාට ක්ලාස් එකට සම්බන්ධ වෙන්න බැරි වුණොත් එදා දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක අනිවාර්යයෙන්ම ලබා දෙනවා. සමහර වාගේ කාර්යබහුලත්වයත් එක්ක යම් දවසක සහභාගී වෙන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. ඔයාට වීඩියෝ රෙකෝඩින් එක බලලා හරි ඒ පුහුණුව ගන්න පුළුවන්. ඉතින් මේ සඳහා ඔයාට උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට ABCD class ABCD කියලා සඳහන් කරලා ඔයාගේ නම මට WhatsApp කරන්න. ඊට පස්සේ පාඨමාලාව පිළිබඳව සියලුම විස්තර මම ඔයාලට ලබා දෙනවා. ඉතින් මතකද දවස මාර්තු 28 වෙනිදා ඒ කියන්නේ බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30ට පන්ති ආරම්භ වෙනවා. එයාට කියන්න එහෙ යන්න එපා කියලා. එයාට කියන්න එහෙ යන්න එපා කියලා. ask him not to go there. ask him not to කියන වචන හතර මුලින් එන්න ඕනේ. ask him not to කියන වචන හතර එන්න ඕනේ. ඊට පස්සේ යනවට go එහෙ there. ask him not to go there. එතෙන්ටත් ඕනනම් අර again කියන වචනේ දාන්න පුළුවන්. ask him not to go there again. ask him not to go there again. එහෙනම් දැන් මම අදහස් හතරක් කියලා දුන්නා. එකක් තමයි එයාට මෙහෙ එන්න එපා කියන්න. ask him not to come here. ask him ඔහුට. මේක ඇයට කිව්වොත් ask her වෙනවා. ask her. අපි ask him දාලා ඉගෙන ගමු. ආ කැමති කෙනෙක් එතෙන්ට දාන්න පුළුවන්. ask him ඔහුට කියන්න not to come here. ඒ තමයි පළවෙනි අදහස. ask him not to come here. ඒකේ දෙවෙනි අදහසක් මම කියලා දුන්නා again කියන වචනේ දාලා. ask him not to come here again. ask him not to come here again. ask him not to come here again. එයාට කියන්න එහෙ යන්න එපා කියලා. නේද? අපි සමහරට කට්ටියට අවවාද කරනවා නේද එහෙම. තව කෙනෙක්ට කියන්න මේ දේ කරන්න එපා කියලා. ask him not to go there. එතන don't go there එහෙම ගන්නෙ නෑ. ඔයා තමාට එතන don't දාලා කතා කරලා ඇති. don't ගන්නෙ නෑ. not තමයි ගන්නෙ. ask him not to go. එහෙ there. ask him not to go there. එයාට කියන්න එහෙ යන්න එපා කියලා. ask him not to go there.
එයාට කියන්න එහෙ යන්න එපා කියලා ආයෙත්. ආයෙසරයක් එහෙ යන්න එපා කියන්න එයාට. Ask him not to go there again. Again කියන වචනේත් ඒකට දාන්න පුළුවන්. එයාට කියන්න කෑ ගහන්න එපා කියලා. I'm working here. මම මෙතන වැඩ. I'm working here. එයාට කියන්න කෑ ගහන්න එපා කියලා. Ask him not to. ඒ වචන හතර එනවා. Ask him not to. කෑ ගහනවට shout. Ask him not to shout. Ask him not to shout. Ask him don't shout නෙමෙයි. Ask him don't shout කියන්න එපා. Ask him not to shout. එයාට කියන්න කෑ ගහන්න එපා කියලා. Ask him not to shout. Ask him not to shout. එයාට කියන්න මාව රවට්ටන්න එපා කියලා. I know about him. මම දන්නවා එයා ගැන. Ask him not to රවටනවා cheat මාව me. Ask him not to cheat me. Ask him not to cheat me. එයාට කියන්න මාව රවට්ටන්න එපා කියලා. Ask him not to cheat me. Ask him not to cheat me. Ask him not to cheat me. එයාට කියන්න සිගරට් බොන්න එපා කියලා. එයාට කියන්න සිගරට් බොන්න එපා කියලා. It's dangerous. Ask him not to. සිගරට් බොනවා දුම්පානය කරනවා. Smoke. Smoke cigarettes. Ask him not to smoke cigarettes. Ask him not to smoke cigarettes. Ask him not to smoke cigarettes. එයාට කියන්න සිගරට් බොන්න එපා කියලා. Ask him not to smoke cigarettes. Ask him not to smoke cigarettes. එයාට කියන්න අරක්කු බොන්න එපා කියලා. Ask him not to drink arak. Ask him not to drink arak. අපි හිතමුකෝ දැන් ඔයාලට කියන්න මේ ඇයට කියන්න කාලේ නාස්ති කරන්න එපා කියලා. එතකොට දැන් මේ වෙනකන් අපි ask him නේ පාවිච්චි කරේ. මම අර කලිනුත් මතක් කරලා දුන්නා. දැන් කියන්නේ ඇයට කියන්න නම් ask her. Ask her not to. ඒකත් ask her වලින් පස්සේ not to කියන වචන දෙක. ඒතර ඔක්කොම වචන හතරක් මුලින්ම. Ask her not to නාස්ති කරනවා waste time. Ask her not to waste time. Ask her not to waste time. ඇයට කියන්න කාලේ නාස්ති කරන්න එපා කියලා. එයාලට කියන්න මට අනම්මනම් කියන්න එපා කියලා. එයාලට කියන්න මට අනම්මනම් කියන්න එපා කියලා. Ask them. එයාලට කියන්න. එතකොට ask him නම් ඔහුට කියන්න. නැත්නම් එයාට කියන්න. Ask her ඇයට කියන්න. දැන් කියන්නේ එයාලට කියන්න. ඔවුන්ට කියන්න. Ask them not to. Ask them not to. මට කියන්න tell me අනම්මනම් that and this. අනම්මනම් that and this. Ask them not to tell me that and this. එයාලට කියන්න මට අනම්මනම් කියන්න එපා කියලා. Ask them not to tell me that and this. Ask them not to tell me that and this. Ask them not to tell me that and this. එයාලට කියන්න මට අනම්මනම් කියන්න එපා කියලා. Ask them not to tell me that and this. එයාලට කියන්න හොරගම් කරන්න එපා කියලා. එයාලට කියන්න හොරගම් කරන්න එපා කියලා. They can work hard. එයාලට මහන්සි වෙලා වැඩ කරන්න පුළුවන්. එයාලට කියන්න හොරගම් කරන්න එපා කියලා. Ask them not to හොරගම් කරනවා steal. Ask them not to steal. Okay? දැන් ඔයාලට කියන්න මේ අමල්ට කියන්න classes miss කරගන්න එපා කියලා. classes miss කරගන්න class මග අරගන්න එපා කියලා අමල්ට කියන්න. Ask Amal not to miss classes. classes miss කරන්න එපා මග අරින්න එපා කියලා අමල්ට කියන්න. Ask Amal not to miss classes. Ask Amal not to miss classes. Okay? එයාට කියන්න මාත් එක්ක එකට එක කතා කරන්න එපා කියලා. Ask him
not to talk back. Talk back කියන්නේ එකට එක කතා කරනවා. මාත් එක්ක with me. Ask him not to talk back with me. අර කියන්න මාත් එක්ක එකට එක කතා කරන්න එපා කියලා. Ask him not to talk back with me. Okay? එයාට කියන්න වැඩිපුර නිදා ගන්න එපා කියලා. එයාට කියන්න වැඩිපුර නිදා ගන්න එපා කියලා. මොකද්ද මේ වැඩිපුර නිදා ගන්නවාට කියන්නේ? නිදා ගන්නවා sleep. වැඩිපුර නිදා ගන්නවා over sleep. එයාට කියන්න වැඩිපුර නිදා ගන්න එපා කියලා. Ask him not to oversleep. Ask him not to oversleep. එයාට කියන්න වැඩිපුර නිදා ගන්න එපා කියලා. Ask him not to oversleep. Okay? ඔයාගේ දරුවන්ට කියන්න ඔහුව ආශ්‍රය කරන්න එපා කියලා. ඔයාගේ දරුවන්ට කියන්න, ඔයාගේ ළමයිට කියන්න ඔහුව ආශ්‍රය කරන්න එපා කියලා. He is a bad guy. එයා හරි නරක හාදෙක්. Ask your children not to associate with him. Ask your children not to associate with him. ඔයාගේ දරුවන්ට කියන්න එයා එක්ක ආශ්‍රය කරන්න එපා කියලා. Ask your children not to associate with him. ඔයාගේ දරුවන්ට කියන්න ඔහුව ආශ්‍රය කරන්න එපා කියලා. Ask your children not to associate with him. Ask your children not to associate with him. ඔයාගේ දරුවන්ට කියන්න ඔහුව ආශ්‍රය කරන්න එපා කියලා. Right. I think you got it. Ask වලින් පස්සේ යම් කිසි පුද්ගලයෙක් ask him, ask her, ask them. Okay? Ask Amal, ask your children. ඊට පස්සේ not to කියන වචනේ දාලා to වලින් පස්සේ ක්‍රියාපදයක් දාලා හරි ලස්සන ක්‍රමයක් පිළිබඳව තමයි ඔයා මේ වීඩියෝ එකකින් ඉගෙන ගත්තේ. හරි? අපි මුලින්ම කතා කරේ එයාට කියන්න මේ දේ යමක් කරන්න එපා කියලා. ඔහුට කියන්න යම් කිසි දෙයක් කරන්න එපා කියලා. ඊට පස්සේ අපි ඉගෙනගත්තා ඇයට කියන්න යමක් කරන්න එපා කියලා. ඔවුන්ට කියන්න යමක් කරන්න එපා කියලා. අන්න ඒ විදිහට අපි පියවරෙන් පියවර මේ හැම දෙයක් පිළිබඳවම ask පාවිච්චි කළා. ඒක නැත්නම් මේක කියන්න තව ක්‍රම තියෙනවා. ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකේ තව ක්‍රම තියෙනවා. ඉතින් ඒ ක්‍රම ඉගෙන ගන්න කලින් මේ ක්‍රම ඉගෙන ගන්න දැනටත් ඔයා ඒ ක්‍රම වෙනත් ක්‍රම දන්නවා නම් මේ ක්‍රමෙත් එතෙන්ට එකතු කරගන්න. ඉතින් අපිට මොනවා හරි පාවිච්චි කරලා අපේ අදහස් කියන්න පුළුවන්. Right? Okay? So let's meet with another useful and very practical video like this. So goodbye and take care.